සුබ දවසක් යාළුවනේ ඔයාලා මේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ කලින් වීඩියෝස් දෙකම ඔයාලා දකින්න ඇති ගර්ල් කෙනෙක්ගේ කටහඬක් තියෙන. ඉතින් එයා ඇත්තටම අනුරාධ කෞශල් නංගි. ඉතින් අර ගොඩක් කරන්න ඕන මම සමහරක් වෙලාවට ඉස්සරහට ගොඩක් කරයි මහත් අතර ඒක තමයි. මොකද මම ඇත්තටම ලංකාවේ නෙමෙයි ඉන්නේ. දැන් ඉන්නේ මම දුබයි ඇවිත් පොඩි ප්‍රශ්න ඒක පස්සේ මම දුබයි වලට ආවා. ඒක පස්සේ ඉතින් ඒක අදාළ නැහැ මෙතන. ඉතින් ඒත් එක්කම මගේ මේ වෙලාවේ මට වීඩියෝ එකක් දාගන්න යනකොට මගේ මම ගොඩාක් කාලෙකට පස්සේ තමයි මම ඉතුරු දැම්ම NFT වීඩියෝ එකත් ඔයාලට මම අර ලෙඩෙන් වගේ කතා කරේ උනා ලෙඩක් මේ තිබ්බේ ඒක ප්‍රශ්නයක්. හරි ඒ වැඩක් නැහැ. සමහරක් වෙලාවට දැන් මම වීඩියෝ එකක් කරනකොට ඔයාලා කියන්න විදිය සහ ඒකට සමානම දෙයක් අර ගර්ල් කරන කොටත් ඒ දෙයම මම දෙන්නේ කියලා ඉල්ලනවා. මොකද මම කඩ දැක්කම Amazon සෙලින් එකේ ගොඩක් කට්ටිය දාලා තියෙනවා අයියම කරන්න හොඳයි කියලා. ඉතින් එහෙම දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. ඉතින් එයා හොඳ ටැලන්ටඩ් ගර්ල් කෙනෙක්. ගොඩක් කට්ටියගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියලා ගර්ල්ෆ්‍රෙන්ඩ් මේ ඒ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් මට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් නෑ. එයා කලින් එක නෑ. ඉතින් ඒක තමයි ප්‍රශ්න. කොහොම හරි එයා ඇවිල්ලා හෙල්ප් කරා මට වීඩියෝස් දාන්න. ඉතින් එයා වීඩියෝස් දාන කොටත් මම වීඩියෝ දානවා වගේම ඒකට බයින් කරන්න. මොකද ඉතින් ගර්ල් කෙනෙක් කරනවා ප්‍රසන්ට් කරනකොට ගර්ල් කෙනෙක් තියෙන අර බයිනවා තමයි බයිනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න එපා. එයා ඔයාලා වෙනුවෙන් සහ මම වෙනුවෙන් ඇවිල්ලා ඉස්සත් වෙලා මෙතන ටෙස්ටික් කරන්න. ඉතින් හරි අද අපි බලමු මොකද්ද මම අද ඔයාලට ගෙනත් දෙන්නේ. Fiverr එකේ අලුතෙන් sections ගොඩාක් ඇවිල්ලා තියෙනවා. සාමාන්‍ය ෆයිල් එකට ඔයාලා ගිහින් ඩෑෂ්බෝඩ් එකට ගිහින් මෙහෙම කරුවාම graphic design එකේ ඉඳන් එතන trending යනකම්ම ඒ කට්ටිය ඉස්සරින්ම ඉස්සරම trending කියලා තිබ්බේ නැහැ. මෙතන others කියලා. ඉතින් දැන් ඒ කට්ටියගේ ඩෑෂ්බෝඩ් එක වෙනස් කරලා මෙතන දැන් ඒ කට්ටියගේ ට්‍රෙන්ඩින් කියලා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ට්‍රෙන්ඩින් කියලා කියන්නේ දැන් Fiverr එකේ සාමාන්‍යයෙන් කියන්නේ ලෝකෙම world wide නේ දැන් Fiverr එකේ world wide buyers-ලා ඇවිල්ලා එකපාරටම ඉල්ලන්න පටන් ගන්නවා මට NFT ආර්ට් කරන්න වීඩියෝ ආර්ට් කරන්න කෙනෙක් ඕනේ කියලා හොයනකොට buyer request එහෙම දාලා තියෙනකොට sellers-වත් පෙළඹෙනවා NFT විකුණන්න. හදලා විකුණන්න, collections හදන්න, generate කරන්න, ඒ වගේ දේවල් කරන්න පිළිඹෙනකොට ඒකේන hype එක වැඩි වෙනවා. දැන් ඔයාලා දැකලා තියෙනවා දිවිෂාන අබේගුණවර්ධන එහෙම නැත්නම් myhub එකේ අයියා සල්ලි හොයලා තිබ්බ විදිහ දැක්ක. එහෙම සල්ලි හොයලා තිබ්බ විදිහ දැක්කට පස්සේ එයාට ට්වීට් එකේම 5 එකෙන් top rated seller කෙනෙක් විදිහට එයාව නම් කරලා තිබ්බා. මොකද සාමාන්‍ය top rated seller කෙනෙක් වෙන්න ඔයා කොච්චර මම හිතන්නේ ඩොලර් 20000 ගණක් තියෙන්න ඕනේ. මගේ original account එකේ තියෙන ඩොලර්ස් 10000ක් දෙකෝද මට මතක විදිහට 10000 කර 13000ක් හොයලා තියෙන්නේ. එහෙම වුණත් 20000 සම්පූර්ණ වුණත් ඔයාව නොමිනේට් කරයි වෙන්නේ. කියන්නේ ඔයාව නම් කරනවා මෙයා top rated seller කෙනෙක් වෙන්න සුදුසුයි කියලා විතරයි. නමුත් ඔයාව තෝරගන්නේ 5 එකේ වා හැසිරිච්ච විදිහ, customer care එකත් එක්ක ඉන්න විදිහ, මිනිස්සු එක්ක ඒව ඔක්කොම හොයලා තමයි ඔයාට top rated දෙන්නේ. ඉතින් ඒ වගේ එකක් myhub එකේ ඉන්න අයියට ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒක එනකොට ඒ වගේ myhub එකේ දිශාන්තියේම තව මිනිස්සු කෙනෙක් ඒ වගේම තව එයාට වඩා ටැලන්ට් එක වැඩි කට්ටිය ඉන්නවා 10-15 දෙනෙක් විතර එහෙම එකපාරටම හයිප් එක ඇවිල්ලා ටොප් රේට් එහෙම වුණාට පස්සේ ඒ කට්ටියට 5 එකෙන් මේ දැනගන්නවා මේක ට්‍රෙන්ඩින් වෙන දෙයක් කියලා. මේක ට්‍රෙන්ඩින් වෙන දෙයක් කියලා දැනගත්තට පස්සේ ඒකට වෙනම දැන් ට්‍රෙන්ඩින් කියන ටැබ් එකක් හදලා NFT art, NFT services, NFT marketplace එහෙම හදලා ඊපස්සේ ඔයාලට මතකයි ඩ්‍රොප් ෂිපින් එකට මාර විදිහට හයිප් එකක් ආවා. මොකද කොවිඩ් සිටුේෂන් එකත් එක්ක මේ අවුරුදු දෙකක් විතර මුළු ලෝකෙම ලොක්ඩවුන් වුණා එක එක රටවල්. අන්න ඒ වගේ සිටුේෂන් එකේදී ඒ වෙච්ච කරදරත් එක්ක ඩ්‍රොප් ෂිපින් කියන මාකට් එක මාර විදිහට ගියා. කට්ටිය Shopify හැදුවා. මොකද ඩ්‍රොප් ෂිපින් එකේ ගොඩක්ම ඇවිල්ලා තියෙන මේ eBay එකට Etsy ඒවට නෙමෙයි. එළිම Shopify කට්ටිය සල්ලි වියදම් කරනවා. ඒක වියදම් කරගෙන ඩොලර් 1000ක් වියදම් කරලා ඩොලර් 1000ක් වියදම් කරලා ඩොලර් 1500ක් විතර ගන්න. ඒ කියන්නේ 500 ප්‍රොෆිට් ගන්නවා 1000ක් වැය කරනවා. අන්න ඒ වගේ Shopify videos Shopify stores හදන්න ඒ වගේ ගොඩක් වලට hype එක තිබ්බා drop shipping කියලා. ඉතින් ඊට පස්සේ තමයි මේ කට්ටිය drop shipping වලට වෙනම ටැබ් එකක් දැම්මේ. ඉතින් ඕක සාමාන්‍ය සාරාංශයක් මම මොකද මට ඇවිල්ලා හැමදාම ඇඟිල්ලෙන් එන යන කියන්න බෑනේ. මෙහෙමයි කියලා මොකද ඔයාලත් දන්නවා. එලින්ම බය ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ ඔයාලට ගිහිල්ලා ඔයාලට පුළුවන් එකක් මෙතනින් පුළුවන්. ඉතින් අද මම ඔයාලට කියනවා මේ කට් එක අලුත්ම කැටගරි එකක් new කැටගරි එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. meditation music සහ meditation video කියලා. ඉතින් meditation video එකට දැනටම services 1700ක් තියෙනවා සහ meditation music එකටත් 975ක් තියෙනවා.
ඉතින් ඔයාලට මම කියලා දීලා තියෙනවා ඩ්‍රෝන් වීඩියෝ ෆුටේජ් කොහොමද එතකොට ඒ වගේ දේවල් හදන්නේ කොහොමද ඒවා ගන්න කොහොමද කියලා. ඉතින් සාමාන්‍යයෙන් මෙඩිටේෂන් මියුසික් එකක් ඔයාලට ගන්න පුළුවන් archive.org මේක ඇතුලේ ඔයාලට සාමාන්‍යයෙන් කාම් මෙඩිටේෂන් කියලා කියන්නේ ඔළුව නිදහස් වෙන්න ඒ මේක ආකයිව් එකට යවන්න නැතුව ඇති මගේ මේ ගොඩක් සයිට් රෙස්ට්‍රික්ට් කරලා තියෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒ නිසා හිතන්න ආකයිව් එකට ගිහලා ටොරන්ට් සයිට් ඒ වගේ එකකට කිසි දෙයකට මට ඇක්සස් දෙන්න බෑ මෙහෙන්. සයිට් අන්ඩර් රේටඩ් සයිට් වලට යන්න පුළුවන්. ඉතින් මේ වගේ ආකයිව් වල වගේ දැන් සාමාන්‍ය මෙඩිටේෂන් මියුසික් එකක් ගොඩක් කට්ටිය බය වෙනවා මෙඩිටේෂන් කියන එකේ වචනට බය වෙනවා. ඒ කියන්නේ මෙඩිටේෂන් කියන වචනට එහෙම බය වෙන්න ඕනේ නැහැ. මෙඩිටේෂන් එකක් කියලා කියන්නේ සාමාන්‍ය ඒ සිත අපේ ඔළුව මානසික පීඩනේ අයින් කරනවා. ඒ කියන්නේ මොකද මානසික පීඩනය කියලා තමයි කියන්නේ. ස්ට්‍රෙස් එක නැති කරගන්න මේක. මේකෙන් ඔඩියෝ ආකයිව් එකේ මේකෙත් ඔයාලට ගිහලා හොයා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේවා කොපිරයිට් ෆ්‍රී. වට මම හිතන විදිහට ඉන්ටර්නෙට් ආකයිව් එකේ එහෙම නැත්නම් archive.org ගොඩක් ඒවා කොපිරයිට් ෆ්‍රී හම්බෙන්නේ. ඒවට ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම YouTube එකේ කාම් සෙක්ෂන් එකට කැටගරි එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන්. ඒකෙත් ඔයාලට මෙඩිටේෂන් වලට යූස් කරන්න පුළුවන් මියුසික් ගොඩක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒත් එක්කම මෙඩිටේෂන් කියන්නේ ඒකයි. කොට මේ වර්ගයට අයත් සින්දු විතරයි නෑ. අර කාම් දැන් අපි දැන් ගඟක් ගලනවා දැක්කම රහිමින්ට ගලන ගඟ දැක්කේ ඔළුව නමුත් වැස්ස වහින ගඟක් ගලනකොට ඒක නිකන් ඔළුවට අමාරු නේ වගේ. එතකොට ඒ වගේ ඒ හිත අපේ මනස සැහැල් වෙන ඕනම මියුසික් එකක් මෙඩිටේෂන් කියන එක අයත් කරගන්න පුළුවන්. අන්න ඒ වගේ ඔයාලට පුළුවන් $5ට ඉතින් royalty free meditation tracks copyright free කියලා දාලා දෙනවා. ඔයාලට ඕන තරම් මේ Google එකේ හොයාගන්න පුළුවන් copyright meditation music. ඉතින් මෙතනදී ඔයාලා හොයාගෙන bookmark එකක් හදාගෙන save කරගෙන history එකේ save කරගෙන තියාගෙන ඉන්න. ඊපස්සේ ඔයාලා gig එක දාන්න. මම gig එක දාන විදිහේ videos ඕන තරම් කරලා තියෙනවා. ඒ gig එක ඒ විදිහට ඒ අවශ්‍ය දේවල් දාලා ඔයා gig එක create කරගන්න. create කරගත්තට පස්සේ $5ට වාගේ thumbnail එක තමයි මෙතන වැදගත් වෙන්නේ. මම හැම වීඩියෝ එකක් කියනවා. සාමාන්‍යයෙන් මෙතන බලන්න 200 meditation tracks copyright free monetize කියලා වෙනවා. කියන්නේ සාමාන්‍යයෙන් මෙයා ඒක වත්ත වටේටම දෙන්න පුළුවන් විදිහට තමයි මේකේ thumbnail එක දාලා තියෙන්නේ. කියන්නේ copyright free. ඒ කියන්නේ යාට ඕනම තැන TikTok එකේ Instagram එකේ දැන් Instagram එකේ reels කියලා දීලා තියෙනවා. ඒක තරංගයක්. මාකට් එක social media marketing කියන එක දැන් තරංගයක් කියලා තියෙනවා. මේ තරංගේ යන්න අපි දැන් ඒවට අවතීර්ණ වෙන්න. දැන් YouTube එකේ අපි shorts video කරනකොට සාමාන්‍ය shorts කියන්නේ TikTok වගේම තමයි. TikTok එකේ තියෙන ඒ විදිහටම YouTube එකේ දැන් ඔය කට්ටිය videos කරලා දානවා. ඒ දාන එකට YouTube එකෙන් payment එකක් ගෙවනවා. එහෙම payment එකක් ගෙවලා මේ මිනිස්සුන් YouTube එකේ shorts වලට TikTok එකට වඩා මිනිස්සුන් ඇදලා ගන්න හදනවා. එතකොට Instagram එකෙත් මම දැක්ක reels හරි ඔය එහෙම එකක් තමයි reels කියලා. ඒකේ ওই විදිහටම දානවා. Instagram එකේ funds හම්බ වෙනවද නැහැ. TikTok එකේ ක්‍රමයක් තියෙනවා සල්ලි හොයන්න. සහ ඒකට famous. TikTok එකේ සල්ලි famous වෙනවා. YouTube එකේ සල්ලි famous වෙනවා. පාට සාමාන්‍ය subscribersලා මෙච්චරක් ඕනේ කියලා achievement එකක් කට්ටිය දාලා නැහැ. ඒ නිසා ඔයාලට පුළුවන් ඔයාගේ තමන්ගේම contents දාන්න. ලේ තියෙන මිනිස්සයා වැඩේ හරියට කරගන්න පුළුවන්. ලේ තියෙන මිනිස්සයා කරගන්න. මම YouTube shorts ගැන කරන්න මම try සමහරට මේ channel එක හරහා ඒ වගේ මොඩේ තියෙන කෙනෙක්ට ඒ වගේ එලිජිබල් වුණාට පස්සේ වීඩියෝස් ෂෝට් වීඩියෝස් කරන්න එලිජිබල් වුණාට පස්සේ මට නිතරම ගල්පන්. ඉතින් මම එලිජිබල් කියලා මට මැසේජ් එකක් ඇවිල්ලා තිබ්බා. නමුත් මට ෂෝට්ස් කරන්න නැහැ. රහට මෙච්චර එම කරනවා. හැබැයි ඒවා අපේ කන්ටෙන්ට් ඉතින් මෙඩිටේෂන් ගැන තමයි කියන්නේ. ඒකවල මෙතන මොනිටයිස් කියලා මෙයා ගහලා මොනිටයිස් කියලා ඒක YouTube එකේ tracks කරන ඔයාලා ගිහිල්ලා බැලුවොත් මෙතන rain videos කියලා ගහලා බැලුවොත් ඔයාලා YouTube එකේ අනන්තවත් පැය 10ක rain කියන sound ඒ විදිහට rain video කට
කාම් වීඩියෝස් කියලා ගහුවම මෙච්චරක් වෙලාවල් දාලා තියෙනවා. ඒක මිනිස්සුන්ට YouTube එකක් හදලා ওই වීඩියෝස් ටික අප්ලෝඩ් කරනවා. මේ කට්ටිය මේ මොනිටයිස් කියලා දාලා තියෙනවා. ඒකට ඕනම මිනිස්සෙක් ඇවිල්ලා බලන්න මෙතන මෙයාගේ වීඩියෝ එකක් තියෙනවා. වීඩියෝ එකේ සමහර වීඩියෝ එකේ වගේ හදන එකත් දෙකක් වෙනවා. ඔයා තියෙන පෝර්ටෆෝලියෝ එක කියන්නේ සාමාන්‍ය කවුරු එකක් ඇවිල්ලා ඔයා කරලා තියෙන සාම්පල් මට පොඩ්ඩක් පෙන්නන්න. සාම්පල් පෙන්නන්න. පාට සාම්පල් පෙන්නන්න සහපත් කරන්න. එතකොට මේ අවස්ථාවේදී ඔයාව තව කෙනෙක් සංසන්දනය කරනකොට ඔයාට දෙන රේටින් එක අඩු වෙනවා. කියන්නේ ඔයාව තෝරගන්න තියෙන ප්‍රතිශතය සාමාන්‍ය ගුණයකින් අඩු වෙනවා. හැබැයි ඔයා ගිහිල්ලා ෂෙයා මම එකක් පෙන්වන්නම්. මෙන්න මේ සයිට් සහ මේට වඩා ඕන තරම් සයිට් මේ වගේ කියලා සර්ච් කරලා බලන්න. video short හරි කියලා සර්ච් කරලා බලනකොට short video එකේ promo ඒ වගේ හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ හොයාගෙන එකෙන් ලස්සන අලා ඒ ටික හදාගෙන මේ වගේ මෙඩිටේෂන් වීඩියෝ කියන්නේ අන්න ඒකටම තමයි කියලා කියන්නේ. අර කියන කාම් වීඩියෝස් වල දැන් මම ඔයාලට පෙන්වන්නේ රේන් වීඩියෝ. මේ දැන් මේ රේන් වීඩියෝ එකට මේ පැය 10ක් මේක යනවනේ දැන්. ඒක සමහරක් විට පැය 10ක් අල්ලන් ඉන්න නැති ඇති. සමහරක් විට මෙයා පැයක් ඊටත් අඩු වෙයි. විනාඩි 40ක කැමරාව තියලා එහෙම අල්ලන් ඉන්න. ඒක උත්තර. ඒක උත්තර. අදලා. සමහර ඉන්නවා දැන් අපි කියන්නේ පොෂ්මිස් එහෙම මේ මුතු උදාහරණයක් විතර ගත්තොත් අර අතට පයට වැඩ කරලා දෙන්න. අන්න ඒ වගේ ඒ චාන්ස් අපිට ඕඩර්ස් දැන් මේ වුණත් පල්ලෙහා දින එක පැයට කොහොමද ඉන්නේ පැයට නෑ නැති තමයි ඒක මේ කළා ඒක ලූප් කළා හදනවා. අතට පයට වැඩ කරලා දෙනවා වගේ සමහරක් ඉන්න YouTube channel එකට දාන්නේ මට ඒක කරන්න අනිත් වගේ අපිට meditation music එකේ දාලා දුන්නොත් I will create channel and 30 and your channel එකකුත් හදලා I will create YouTube channel 30 lakhs channel එකක් හදලා දීලා ඒකට meditation videos 30කුත් දානවා 12:45 I will create HD meditation and relaxing music videos කියන්නේ meditation video එකයි relaxing music video එකක් විතරයි හදලා දෙන්නේ. සමහර කට්ටියනවා දැන් මේ කට්ටිය 12:45 අමස්ත එයාට කිවි සමහර දීලා එතකොට මේක 1000 පැනලා නඩ ඔඩස් ඇවිල්ලා යා 18ක් දැන් channels හදලා තියෙනවා. නැත්නම් පළවෙනි මම channel එක හදලා තව වීඩියෝස් 30 40 ඉතින් අද මම ඔයාලට තමයි කියලා දෙන්න ඕන උනේ තව එකක් එන මම වීඩියෝ දෙන්නේ ඉතින් හැමදාම මාත් එක ඒතක මතක් කරගන්න ඕන ගොඩක් කට්ටිය මට ඉල්ලුවා ඒකමනේ හැමදාම